මොරටුව. පේරාදෙණිය. ඔය දෙකේ විතරයි ලස්සන කෙල්ලෝ ඉන්නේ. නෑ, හැම කැම්පස් එකකම ලස්සන ළමයි ඉන්නවා. ඇයි කැම්පස් එක කියන්නේ දැන් සයන්ස් මැත්ස් විතරක් නෙමෙයිනේ. ආර්ට්, කොමර්ස්, ටෙක් හැමෝම ඉන්නවනේ. ඒතර ෆැකල්ටිස් පහ හයක් තියෙනවා. මොරටුවේ තියෙනවා දැන් IT faculty එකක් තියෙනවා. මෙඩිසින් ෆැකල්ටි එකක් තියෙනවා. ඉන්ජිනියරින් ෆැකල්ටි එක තියෙනවා. ආකිටෙක්චර් ෆැකල්ටි එක තියෙනවා. හරිද? බිස්නස් ෆැකල්ටි එකක් තියෙනවා. ෆැකල්ටි පහක් තියෙනවා. හරිද? ඔය ෆැකල්ටි පහම ගත්තට පස්සේ ඔයාලා මුලින්ම කැම්පස් එකට ගියාට පස්සේ මුලින්ම තියෙන ෆ්‍රෙෂර්ස් මීට් එකක්. හරිද? ඒ කියන්නේ මුළු දැන් ඉස්කෝල වල ඔයාලා ස්පෝර්ට් මීට් තියෙනවනේ. ස්පෝර්ට් මීට් වල ඉන්නේ පොඩි ළමයිනුත් ඉන්නවා, ලොකු ළමයිනුත් ඉන්නවා, ඔක්කොම රොත්ත පිටින් ඉන්නවනේ. දැන් කැම්පස් ගියාම කවුද ඉන්නේ? උඹලා බැජ් එක විතරයි. නේද? බැජ් එක සාමාන්‍ය කී දෙනෙක් වගේ ඉන්නවද? නේද? ඊෆැක් එකේ 950 ගණක් ඉන්නවා. IT එකේ සාමාන්‍ය 600ක් විතර ඉන්නවා. ආකිටෙක්චර් එකේ 400ක් විතර ඉන්නවා. 2000 2500 4000ක් වගේ සාමාන්‍ය බැජ් එකකට සෙට් වෙනවා. ඒතර ඔය 4000ම එකට එක එක කාලයක් ඇතුළතදී සාමාන්‍යයෙන් එකට මූව් වෙනවා. එතකොට ඔයාලා ඒ ෆ්‍රෙෂර්ස් මීට් එක තියෙන කාලේ වගේ නැත්තම් කැම්පස් එකේ මුල් කාලේ ඔය හැමෝම එකට ඉන්නේ. එතකොට ස්පෝර්ට් තියෙන කට්ටිය ස්පෝර්ට් වලින් හයිලයිට් වෙනවා, නටන්න පුළුවන් කට්ටිය නටන්න පුළුවන් වලින් හයිලයිට් වෙනවා, සින්දු කියන කට්ටිය සින්දු වලින් හයිලයිට් වෙනවා. එතකොට ඩ්‍රාමා පුළුවන් කට්ටිය ඩ්‍රාමා වලින් හයිලයිට් වෙනවා. චිත්‍ර අඳින්න පුළුවන් කට්ටිය චිත්‍ර වලින් හයිලයිට් වෙනවා. දැන් එකෙක් කල්පනා කරනවා මේ මොකුත් බැරි මම. හරිද? එහෙම හිතුණාද? නෑ නෑ නෑ. බය වෙන්න එපා. ඔයාට මොනවාම හරි ටැලන්ට් එකක් තියෙනවා. ඒක අඳුරගන්න කැම්පස් එකට යන්න. ඒ කියන්නේ ඔයාට තියෙන ටැලන්ට් එක මොකක්ද කියලා ඔයා දන්නෙත් නෑ සමහර වෙලාවට. දැන් සින්දු කියන්නත් බෑ. අවුලක් නෑ. නටන්නත් බෑ. අවුලක් නෑ. සෙල්ලම් කරන්න ක්‍රිකට් ගහන්න හරි පුළුවන් නේ බං. මැච් එකක් ගහලා හරි ගේමක් ගහගනින්න. මොනවා හරි තියෙනවා. ස්පෝර්ට් දැන් කෙල්ලොන්ට නෙට් බෝල් තියෙනවා, වොලිබෝල් තියෙනවා, කැරම් තියෙනවා, හොකී තියෙනවා. හරිද? මොනවද මේ? මෙව්වත් තියෙනවා, සූමොත් තියෙනවා. මොනවද රෙස්ලින්? රෙස්ලින් තියෙනවා. කෙල්ලොන්ට නෙමෙයි. රෙස්ලින් තියෙනවා. ඒ ඔයාලා හිතන්නේ රෙස්ලින් ගැන අර අපි දකින අර අර ගොම් පාට් එක නෙමෙයි. අර ෆේක් එක නෙමෙයි, රියල් රෙස්ලින් තියෙනවා. රෙස්ලින් කියන්නේ ස්පෝර්ට් එකක්. මම දන්නේ කැම්පස් එකට ගියාට පස්සේ ඒක හොඳ හොඳ මරු එකක්. කියන්නේ ගහ ගන්නවා, මරා ගන්නවා. කරාටි තියෙනවා. ටයිකොන්ඩෝ තියෙනවා. ඈ සූමොත් තියෙනවා. සූමොත් තියෙනවා. නෑ.